iBorn යාළුවනේ අද ස්පෙෂල් ටියුටෝරියල් එකක් මම කියලා දෙන්න යන්නේ. ඔයා home tab එකේ තියෙනවා මම පැරග්‍රාෆ් එකේ අපි බුලට්ස් දාන විදිහ ඔක්කොම කතා කරලා දැන් මම අද කියලා දෙන්න යන්නේ කොහොමද මේ multi level list එකක් අපි හදන්නේ කියලා. දැන් create a multi level list to organize item or create an outline. You can also change the look of individual levels in your list or add numbering or headings on your document. එතකොට මෙතෙන්දී කියලා තියෙන අපිට පැහැදිලිව document එකේ head එකක් කොහොමද නිර්මාණය කරන්න කියලා. හරි. එතකොට මම මෙතනදී කියන්න කැමතියි ඔයාලා දැක නැති Wikipedia වලදී එහෙම පුංචි ඊතල කැලලක් තියෙනවා. ඒ ඊතලේ ක්ලික් කරපුවාම අපිට ගොඩක් කොටස් පෙන්නනවා. ඊට පස්සේ ඊළඟ ඊතලේ ක්ලික් කරපුවාම එතනින් ඊළඟට ඇතුලේ තියෙන කොටස් පෙන්නනවා. එතකොට අන්තිම එකේදී දැන් අපිට මොකක් හරි වෙබ්සයිට් එකට යනවා නම් ඒක හයිපර්ලින්ක් කරලා තියෙනවා වෙනත් වෙබ්සයිට් එකට. එතකොට අපිට අදාළ වෙනත් වෙබ්සයිට් එකක් ඕපන් වෙනවා. මෙන්න මේක කරන්නේ මෙන්න මේ Word document එකේ මෙතනින් තව එක softwares තියෙනවා. අපි Word එකෙන් පළවෙනි ටික ඉගෙන ගනිමු. මම just normal කියලා දෙන්න මේ cow and dog deer කලින් tutorial එක වගේ මම මෙතන number list එකක් තෝරලා මගේ normal number list එකක් අපිට දෙන්න පුළුවන්. එතකොට අපි කොහොමද normal number list එකක් නැතුව කොහොමද අපි වෙනම number list එකක් හදන්නේ? එහෙම නැත්නම් special number list එකක් අපි හදන්නේ කොහොමද කියන එකයි දැන් මේ ඔයගොල්ලන් කියන්න හදන්නේ. හරි. මම මේක ටිකක් 18ට වගේ දාගත්තා වැඩිපුර. හරි. දැන් ඔයාලට මෙතන main topic තුනක් පේනවා ඇති. එකක් තමයි ශ්‍රී ලංකා කියන එක, අනිත් එක තමයි ජපාන් කියන එක, ඉන්දියා කියන එක. මේ main topic ශ්‍රී ලංකා කියන එක ඇතුලේ තියෙනවා culture කියන එක. culture කියන එක ඇතුලේ තියෙනවා සිංහල කියන එක. සිංහල ටැමිල් කියලා තියෙනවා. මම තව එකක් මෙතන ඕනනම් දාන්න. තව එකක් අපි මෙතන ඇඩ් කරමු. මම මෙතන දාන්නම් provinces කියලා. provinces කියලා දාමු. provinces කියලා දාපුවම central, එතකොට western, eastern, හරි ඔයගේ ටික. ඊට පස්සේ මේ central එක ඇතුළත මම තව එකක් පෙන්නන්නම්. මේකේ candy, මාතලේ, අනිත් එක මොකද්ද නුවර තියෙන? නුවරඑළිය නේ. නුවරඑළිය. western වල තේ විදිහට කොළඹෝ, කළුතර, ගම්පහ කියලා ලකුණු කරන්න පුළුවන්. හරි. දැන් ඔයාලට මේකේ content එකක් පේනවා. ශ්‍රී ලංකා තියෙනවා, culture එකක් තියෙනවා, province කියලා තියෙනවා. අපි කොහොමද දැන් මේක කඩන්නේ කියලා මම පෙන්නන්නම්. ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතන style කියලා ගොඩාක් ඔයාලට style වර්ග දීලා තියෙනවා. මෙන්න style වර්ග දීලා තියෙනවා. මෙන්න මේ style ටික තමයි අපි use කරන්නේ මෙන්න මේ අදාළ ක්‍රමවේදයට. මෙන්න මෙයාන අපි main topic එක ශ්‍රී ලංකා කියන්නේ අපි main topic එක. ශ්‍රී ලංකා කියන එක select කරලා ඔයාලට පුළුවන් මෙතනින් මෙන්න මේ headline එක දෙන්න. මේ headline එක heading එකක් විදිහට දෙනවා. ඊට පස්සේ second heading එක මෙන්න මෙයා වෙන්න ඕනේ මොකද්ද? එකේ එක. culture කියන්නේ එකේ එක. provinces කියන්නේ එකේ දෙක. ඒක තේරෙනවනේ. culture කියන එකට ගිහිල්ලා යා select කරලා මෙන්න මෙතන වාට දෙනවා එකේ එක කියලා. දැක්කා නේද? එන්න යා click කරා. ඊට පස්සේ මේ සිංහල and tamil කියන්නේ මොකද්ද? එකේ එක තමයි සිංහල. එකේ දෙක තමයි tamil. මම කියපු තේරුණා නේද? මෙන්න මෙහෙම select කරා. ඔයාට automatically මෙතන add වෙලා තියෙනවා පේනව නේද? මෙන්න මේවා select කරා. ඊට පස්සේ මේ තුන් දෙනාම අපිට scroll එකෙන් හංගන්න පුළුවන් මෙන්න මෙතන click කරලා. දැන් ශ්‍රී ලංකාවේ ඇතුලේ කෙනෙක්වත් නැහැ. තේරුණා නේද කරන විදිය? තවත් මම ඔයාලට පෙන්නන්නම් ඕන්න. මේ province කියන එකට ගියා. අපි දැන් province කියන්නේ sub topic එක ගන්නෙ. province කියන්නේ එකේ දෙක. මෙන්න මේක ගිහිල්ලා click කරා. එතකොට central candy මාතලේ කියන්නේ central කියන්නේ province වල එකේ දෙකේ එක. මෙන්න මේක click කරා. මේක click කරා. එකේ දෙකේ එක. province. ඊට පස්සේ මේ candy මාතලේ නුවරඑළිය කියන්නේ එකේ දෙකේ එකේ එක තමයි candy. එකේ දෙකේ එකේ දෙක තමයි මාතලේ. මෙන්න මෙතනින් අපි select කරා. දැන් ඔයාලට පේනව නේද කොහොමද මේක වෙන්නේ කියලා. මෙයාව select කරා. මෙතන select එකේ 3, eastern select කරා එකේ 4, ජපාන් select කරා ආයසරය මෙන්න මෙයා. ජපාන් කියන්නේ main topic එක. ඉන්දියා කියන්නේ main topic එක. ඒතර මේ හැම එකනාලගදීම අපිට මෙන්න මේ scroll එකක් පෙන්නනවා. මෙන්න මෙයාව click කරලා අපි පුළුවන් මේ ඔක්කොලාම හංගන්න. දැන් ඔයාලට පේන්නේ නැහැ. දැන් ඔයාලට පේන ශ්‍රී ලංකා කියන්නේ ශ්‍රී ලංකා උඩ click කරපුවාම මෙන්න culture තියෙනවා. culture එකේ click කරපුවාම culture එකට අදාළ ටික තියෙනවා වෙනම හංගලා. මෙයාට අදාළ ටික වෙනම හංගලා තියෙනවා. මේ දෙන්නට අදාළව වෙනම හංගලා තියෙනවා. මෙන්න මෙහෙම. එතකොට hyperlink කරන එක මම වෙන වීඩියෝ එකක් ඉදවලට කරලා දෙන්න.
ඒතර මෙතෙන්දී අපි කරන්නේ මෙන්න මේ විදිහට මල්ටි ලෙවල් ටාස්ක් එකක් මල්ටි ලෙවල් ලිස්ට් එකක් විදිහට අපි හදලා මේ ජපාන් වලත් ඒ විදිහටම අපිට දිගටම හදාගෙන යන්නේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මල්ටි ලෙවල් එකක් හදන්නේ. මම හිතන්නේ ගොඩක් කට්ටිය මේක හොයනවා ඒත් හදාගන්න බෑ. ඉතින් හයිපර්ලින්ක් එකක් කරන්න අපි මේක ටොපික් එකට කියලා දැන් කල්චර් කියන එකට ගිහිල්ලා ඉවර කරලා හරි මම එක වෙනම වීඩියෝ ටියුටෝරියල් එකකින් කරන්නම්. ඉතින් මේ විදිහට තමයි අපි මල්ටි ලෙවල් නම්බරින් සිස්ටම් එකකට අනුව හදන්නේ. ඔයාලට මේ මේන් ටොපික් එකේ මෙතන මල්ටි ලෙවල් කියන එකේ මල්ටි ලෙවල් ලිස්ට් කියන එකෙන් ඔයාලට මේ වැඩේ ලේසියෙන් පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ වටින වීඩියෝස් Word එකේ Excel එක ඒ වගේම PowerPoint එක සම්බන්ධව සහ විවිධ software සම්බන්ධව මම අප්ලෝඩ් කරනවා. ඉතින් subscribe කරලා තියාගන්න. bell icon එකත් click කරලා තියාගන්න. යාළුවන්ට share කරන්න, like කරන්න, comment කරන්න අමතක කරන්න. මම මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ හැම දෙයකටම උත්තර තියෙනවා. ප්‍රශ්න තියෙනවා නම් උත්තර දෙනවා. එහෙනම් නැවත වීඩියෝ ටියුටෝරියල් එකකින් අපි හම්බෙමු. බලවට ගොඩාක් ස්තුතියි.